ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් මම කලින් වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ යාළුවනේ සීසෑම සඳහා හරකුන් ආඳන ආකාරය. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ යාළුවනේ මෙන්න මේ සීසෑම කරන ආකාරය. ඉතින් යාළුවනේ අපි අද හාන කුඹුර නම් වී පෑලක් විතර තියෙන්නේ. ඉතින් මේ කුඹුර ටිකක් එරෙනවා. හරකුත් ටිකක් බයයි මේකේ හානකොට දුවනවා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි යාළුවනේ අපි කන්ද උඩරට හෙල්මලු ක්‍රමයට වී වගා කරන කුඹුරු වල සීසෑම සිදු කරන්නේ. ඉතින් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ බලන්න රන් ගොවියත් එක්ක එකතු වෙලා ඉන්න කියලා හැමෝගෙම ඉල්ලා සිටිනවා. සුබ දවසක් යාළුවනේ හැමෝටම ජය වේවා.